සුබ දවසක්. මේ වෙනකොට ඔයාලට පුළුවන් if භාවිතා කරලා තීරණ ගොඩක් අතරින් අදාළ තීරණය තෝරගන්න අවශ්‍ය කේතය සටහන් කරන්න. අද දවසේදී වීඩියෝ එකෙන් පොරොන්දු වුණා වගේම කේස් භාවිතා කරලා කොහොමද තවත් සරල කරලා තීරණ අතරින් තීරණයක් තෝරගන්නේ කේත කරන්න කියන එක පිළිබඳව කියලා දෙන්නම්. අපි if එකේ භාවිතා කරා වගේම මෙතන තියෙනවා program grade input output කියලා යොදලා ඒ කියන්නේ මම හොයන්න යන program එක grade කියන හින්දා මම මේ නම දුන්නා. ඊට පස්සේ අපි user crt කියන්නේ මේක කෝඩ් එකක් නෙමෙයි අපේ screen එකේ අවශ්‍යතාවයට clear screen කියන්නේ අපේ තිරය සම්පූර්ණයෙන්ම පිරිසිදු පිළිවෙලව මේ program එක කරන්න විතරක් පාවිච්චි කරන්න කියන එක ඒ දේවල් මම නැවත මතක් කරන්නේ නැහැ. අපි variable එකක් මෙතන හඳුන ගන්නවා marks කියලා. ඒක මම පූර්ණ සංඛ්‍යා විදිහට මෙතන සටහන් කරලා තියෙනවා. එහෙනම් අපි ඉල්ලන්න ඕනේ ලකුණු මුලින්ම මේ මම if එකේ පාවිච්චි කරපු කොටසම තමයි මේ මුලින්ම තියෙන්නේ. ඒකින්ද මම හිතන්නේ ගැටලුවක් වෙයි කියලා. right input your marks. ඔයාගේ ලකුණු ලබා දෙන්න කියලා අපි විධානයක් දෙනවා. ඊට පස්සේ ඒ යාලා දුන්න ලකුණ marks හැටියට මෙතන තියෙන marks හැටියට අපි ආදේශ කරගන්නවා. එහෙනම් එතනින් පස්සේ තමයි අපිට if භාවිතය සහ case භාවිතය අතර තියෙන වෙනස සටහන් කරගන්න තියෙන්නේ. මේ ටිකම if එකේදීත් සටහන් කරනවා. එහෙනම් අපි යන් මෙතනදී අපි ලකුණු ඉල්ලගත්තට පස්සේ අපි case marks of කියලා සටහන් කරනවා. ඒ කියන්නේ marks වලට අදාළ වන විධානයන් තමයි පල්ලෙහින් සටහන් කරන්නේ. එතකොට marks කියලා මෙතන අපි දාන්නේ. මෙතන අපි දාපු variable නම. අපි මෙතන m දැම්මා නම් read m and case m of කියලා තමයි අපි දාන්නේ. කියන්නේ marks වලට අදාළ විධාන ටික තමයි දැන් සටහන් කරන්නේ. එහෙනම් මුලින්ම මම පුංචි ඉඩක් තියන්න. එතකොට පැහැදිලි වෙයි. case marks of මෙතන අපි පරාසයක් තමයි දෙන්නේ. if එකේදී අපි දෙන්නේ මීට වඩා වැඩි නම් මීට වඩා අඩු නම් කියලා. උදාහරණයකට කිව්වොත් එහෙම අපි කියනවා 75ට වඩා වැඩි නම් එයාට A. හැබැයි මෙතනදී අපි කියනවා නම් කියන්නේ 75යි 100යි අතර A. ඒ විදිහට තමයි අපි සටහන් කරන්නේ. කියන්නේ පරාසෙ පටන් ගන්න තැනයි ඉවර වෙන තැනයි දෙකම සටහන් කරන්න ඕනේ මෙතනදී. එහෙනම් අපි බලමු මුලින්ම අඩු ගානින් පටන් ගමු. බිඳුවේ ඉඳලා කියන බිඳුවයි මේ විදිහට තිත් දෙකක් සටහන් කරනවා. බිඳුවේ ඉඳලා 39ට මම කිව්වේ 40ට වඩා වැඩි නම් තමයි S හම්බෙන්නේ කියලා. එහෙම නැති අයට ෆේල් කියලා. ඒකින්ද බිඳුවේ ඉඳලා 39ට මම යොදන්නේ W. එහෙම නැත්නම් අපිට F දෙන්නත් පුළුවන්. හරි මේක බලන්නකෝ. බිඳුවේ ඉඳලා 39ට කියන්න මම ගෝ පරාසයක් අපි කතා කරනවා කියලා. බිඳුව සිට 39ට කියන්නේ මෙන්න මේ විදිහට බිඳුවයි දෙකක් සටහන් කරලා 39 යොදනවා. මේ අද කොටසට අපි අර marks කියන්නේ integer වගේ මේ කොටසට කියන්නේ w. අපිට right කියලා ලියන්නත් පුළුවන් right ln කියලා ලියන්නත් පුළුවන්. ගැටලුවක් නැහැ. මේ කොටසට right වෙන්න ඕනේ ලියවෙන්න ඕනේ w කියලා. මේ සටහනේ තේරුම ඒකයි. බිඳුවත් 39ත් අතර ලියවෙන්න ඕනේ w කියලා කියන්න තමයි තියෙන්නේ. අපි දැන් උදාහරණයකට කිව්වොත් ඔයාලට මතක නම් if එකේදී අපි කියනවා 75ට වැඩි නම් a. එහෙම නැත්නම් 65ට වැඩි නම් b. එතකොට a ඉහළ ඉඳලා පල්ලෙහාට වෙනකම්ම ඒවා ඒ වාක්‍ය එකිනෙකට ගැළපිලා එහෙම නැත්නම් එකිනෙකට ඇමුණිලා තමයි තියෙන්නේ. නමුත් මෙතන අපි කෙලින්ම කියනවා 0.39 අතර තමයි w. ඒ ටිකේ විතරයි කියලා. ඒකින්ද අපි මෙතනින් තිත් කොමාව යොදලා මේ කොටස අවසන් කරනවා. මොකද මේ w ආයේ කොහෙටවත් ගැලපෙන්නේ නැහැ. ආයේ සැසඳෙන්නේ නැහැ. 0.39 අතර නම් එයා ඉන්නේ. එයාට w විතරයි. ඒකින්ද අපි එතන තිත් කොමාව යොදනවා. හැබැයි අපි if එකේදී අවසාන වෙනකම්ම ඒ විදිහට තිත් කොමාව යෙදුවේ නැහැ. මේක එක වෙනස්කමක්. ඊළඟට අපි 35 ඉඳලා
සමාන 39 නම් කිව්ව අපි 40 ඉඳලා 40 ඉඳලා මම 54 වෙනකම් මොකද 55 වෙච්ච ගමන් එයාට C එකක් හම්බ වෙනවා 54 වෙනකම් අපි right line එකක් දෙන්නේ S මේ පරාසින් අයට S එතකොට 40ත් 54ත් අතර අයට ලියවෙන්න ඕනේ S කියලා ඊළඟට අපි 55ත් මේක කොහිම වෙලාවකවත් එකම ඉලක්කම දෙපැත්තකට එකතු වෙන්න බෑ මොකද මෙතන 55ක් තිබිලා මෙතන 55ක් තිබුණොත් එයාට දෙන්න ඕන උත්තරේ හොයන්න බැරි හින්දා එරර් එකක් එනවා ඒකින්ද 55 ඉඳලා මම කිව්වේ පරාසය මට මතක විදියට 65 එතකොට 64 වෙනකම්ම දෙන්නේ යාට C මම හිතන්නේ දැන් ඔයාලට පැහැදිලි වෙන්න ඕනේ මේ මොකක් ගැනද කියන්නේ කියලා. එතකොට ඊළඟට අපි කතා කරන්නේ 65 ඉඳලා 74 වෙනකම්ම එයාට දෙන්නේ මොකද 75 වෙච්ච ගමන් එයාට ඒකක් දෙන්න ඕනේ. ඒකින්ද 74 වෙනකම් අපි එයාට දෙන්නේ B එකක්. ඊළඟට 75 ඉඳලා 100 වෙනකම් දෙන්නේ ඒක මම ආයෙ පැහැදිලි කරන්නම් අපි මෙතන if එකේදී අපි එක පැත්තක් විතර ගත්තා 75ට වැඩි නම් කියලා එහෙම නැත්නම් 65ට වැඩි නම් කියලා එක පැත්ත. ඒක වැඩි නම්ම නෙමෙයි අඩු නම් කියලා ගන්නත් පුළුවන්. 65ට වඩා අඩුයි නම් එයාට C එකක් 65ට වඩා වැඩි නම් එයාට B එකක්. ඒකින්ද අපි අර යොදන සංකේතයේ පැත්ත මාරු වෙන අතුරු විදිහට ABC එකත් මාරු වෙනවා. හැබැයි මෙතන case marks of එකේදී case එකේදී අපි පරාසයම දෙනවා. බිඳුවේ ඉඳලා 39 වෙනකම් එයාට W. 40 ඉඳලා 54 වෙනකම් එයාට S. 55 ඉඳලා 64 වෙනකම් නම් C. 65 ඉඳලා 74 වෙනකම් නම් B. 75 ඉඳලා 100 වෙනකම් නම් A. එතකොට පරාසයක් සටහන් වෙනවා. එකම ලකුණ දෙපැත්තකට කොහෙත්ම එන්න බෑ. එතකොට මේ විදිහට ඩබල් ඩොට් එකක් සටහන් කරලා ඒකට අදාළ ප්‍රතිදානය මේ විදිහට පෙන්නනවා. ඒ හැම වාක්‍යයක්ම තිත් කුමාවකින් ඒ අදාළ අවස්ථාවන් වලදී අවසන් වෙනවා. එතකොට මෙන්න මේ විදිහට අපි අර ගොඩා එහෙම නැත්තම් කියලා සටහන් කරන එක මේ විදිහට එක වාක්‍යයකින් සටහන් කරලා කෝඩින් එක හකුලවගෙන තියෙනවා. එතකොට මේ කියන එකත් අපිට පුළුවන් මෙහි විදිහටම දාන්න පුළුවන්. එහෙම නැත්තම් අපිට පුළුවන් මෙතන පුංචි වෙනසක් කරන්න. case marks of මේ ටික ඔක්කොම දැම්මා else කියලා දාලා අපිට මේ කොටස සම්පූර්ණයෙන්ම අයින් කරන්න පුළුවන්. එහෙම නැත්තම් A මේ විදිහට පරාසෙ දීලා සටහන් කරන්නත් පුළුවන්. මේ කියපු සටහනකට නෙමෙයි නා W S C B කිසිම දෙයකට නැත්නම් එයාට A කියලා දෙන්න කියලා සටහන් කරන්න පුළුවන්. එතකොට අපිට මෙහෙමත් පුළුවන්. මම ඊට වඩා ලේසි කියලා හිතනවා. මම ඉස්සෙල්ලා තිබුණු විදිහට චුට්ටක් අපි තියලා මේමුකෝ 74යි 74යි ඊට පස්සේ අපි කිව්වා 75 ඉඳලා 100 නම් ඒ කියලා රයිට් වෙන්න. එහෙනම් අපි මෙතනට දාමු. එහෙම නැත්තම්. එතකොට හරි. එහෙම නැත්තම් අපි දානවා කෙලින්ම right line එක. එහෙම නැත්තම් එයා වෙලා ඇත්තේ absent. එහෙම නැත්තම් එයා absent කියලා සටහන් වෙන්න මේ කියන දේවල් වලින් එකක් නෙවෙන්න ඕනේ. මේ කියපු කිසිම දෙයකට අදාළ නැත්තම් අපි ආව right එකක් හරි අපි right L අපි හින්දා මෙතනටත් L එන් දාමු. right L එන් එකක් දානවා. එයා absent කියලා. එතකොට අපි මෙතන else පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. තව දෙයක් තමයි මේ case කියන්නේ වෙනමම අපි සටහන් කරන ක්‍රම. එහෙම නැත්නම් කෝඩ් එක යටතේ මේ කොටස ටික ආවේ කේස් එක යටතේ මේ කොටස් ටික ආවේ ඒකින්ද අපි කේස් කියන කොටස වෙනම අවසන් කිරීමක් සිද්ධ කරන. ඒ කියන්නේ කේස් වලට අදාළ කාර්ය අවසానයි කියලා කියන්නේ end එකක් දානවා.
මේ end එකේදී අවසානයේ අපි සටහන් කරන end එක තිතකින් ඉවර වෙනවා. නමුත් case වලට අදාළ කාර්ය අවසන් කියලා කියන end එක අපි යොදාගන්නේ සාමාන්‍ය පරිදි තිත්කමාවෙන්. එතකොට මේ case එකට අදාළ කොටස තමයි මෙතනින් මේ end උනේ. ඊට පස්සේ අපි සාමාන්‍ය විදිහට read යොදලා end කියලා යොදනවා. ඊට පස්සේ අපි යනවා compile වලට. compile කරනවා ප්‍රශ්නයක් නැහැ. ඊළඟට අපි run කරලා බලමු. ඔන්න මම run කරනවා. මම මෙතන සටහන් කරනවා 78යි කියලා. මෙන්න ඒ පාස් එකක් සටහන් වුණා. අපි ඊට පස්සේ ආයෙ run කරලා බලමු මේක. අපි දාමු 23යි කියලා. ඔන්නේ W එකක් සටහන් වුණා. ඉතින් මං හිතනවා දැන් කෝඩ් එක පැහැදිලි වෙන්න ඇති. අපි if දාලා සටහන් කරපු කෝඩ් එකම තමයි මේ විදිහට A B C S කියලා මෙතන සටහන් කරේ. එතකොට මේ case එකට අදාළ කොටස මේ විදිහට අපි වෙනම අවසන් කරා. මං හිතනවා ඔයාලට දැන් මේ කොටස් දෙකෙන්ම if භාවිතයෙන් සහ case භාවිතයෙන් දෙකෙන්ම ඔයාලට තීරණ ගොඩක් අතරින් එක තීරණයක් තෝරලා සටහන් කිරීමේ හැකියාව තියෙනවා කියලා. එහෙනම් තවත් අලුත් මාතෘකාවක් ඔස්සේ පැස්කල් පිළිබඳ තවත් අවබෝධයක් ලබා ගන්න ඊළඟ වීඩියෝ එකෙන් සූදානම් වෙන ගමන් ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.